Hello everybody, welcome back to Limitless English. So today we are going to learn about some news or something about IELTS examinations in Sri Lanka. අද අපි ඉගෙන ගන්න යන්නේ වීඩියෝ එකෙන් IELTS ගැන පොඩි දෙයක්, ඒක මගේ ඔපිනියන් එකක් වගේම මට ආරංචි වෙච්ච දේවල් එක්ක ඔයගලන්ට එක්ක ෂෙයා කරන්න හිතුණු නිවුස් එකක්. ඒක තමයි fake IELTS examinations. එහෙම නැත්නම් වංචාවක් විදියට IELTS examinations කරන එක. මේක සමහර විට ළමයි දැනුවත්ව හෝ නොදැනුවත්ව කරන දෙයක් වෙන්න පුළුවන්. නොදැනුවත්ව කිව්වොත් මෙන්න මෙහෙමයි. දැන් ගොඩක් ළමයි මේ IELTS examination එක අපිට ඕන නේ European countries වල education purpose එකට or else for job opportunity එකකට යන්න. ඉතින් මෙන්න මෙහෙම ළමයිව නොදැනුවත්ව කමින් එක organizations එහෙම නැත්නම් institutes තියෙනවා. එයාලා කියනවා we are doing IELTS examinations. අපි IELTS examination එක ඔයාලට දෙනවා. එහෙම කියලා එයාලව ඒ ආයතනයේ මගින් මොනවා හරි exam එකකට face කරන්න දෙනවා. යාට කියන IELTS paper එකක් දෙනවා. ඒ ආර structure එකටම දෙනවා. හැබැයි මේ institutes කිසිම දෙයකින් ඕගොල්ලන්ට IELTS exam එක කරාට ඔය result එක ඔයාලට internationally පෙන්නන්න පුළුවන් එකක් නෙමෙයි. හරිද? ඒක නිසා ඔයාලා මොනවා හරි ආයතනික ලියනවා නම් ඒක හොඳට හොයලා බලන්න. මොකද මෙන්න මේ IDP එහෙම නැත්නම් British Council දෙකේනේ අපිට IELTS examinations තියෙන්නේ. coaching classes නෙමෙයි. coaching classes ඕන තැනක ඔයාලට කරන්න පුළුවන්. practice exam අනිවාර්යෙන් කරන්න පුළුවන්. හැබැයි through exam එක final examination එක ඔයාලා embassy එකට එහෙම නැත්නම් foreign ministry එකට present කරන result sheet එක ඒ exam එක ඔයාලා British Council එහෙම නැත්නම් IDP center එකකින් ලියන්න ඕනේ. මොකද ඔයාලා මෙන්න මේ විදිහට වෙනත් තැනකින් වංචනික ලෙස ඔයාලා ලියලා මේ exam result එක ඔයාලා දුන්නොත් foreign ministry එකට එහෙම නැත්නම් embassy එකට එයාලා search කරොත් හරි most probably ඔයාලා අහුවෙනවා. මොකද එයාලා මේ reference number එකකින් ඔයාලව search කරොත් IDP එකේ එහෙම නැත්නම් British Council එක ඔයාලා register වෙලා නැහැ කියලා එයාට automatically හොයාගන්න පුළුවන්. ඒක හරිම simple දෙයක් embassies and foreign ministry වලට. එතකොට ඔයාලව black mark වෙනවා. ඔයාලගේ result එක අදාළ වෙන්නේ නැහැ. හරි ඒ මම කිව්වේ නොදැනුවත්කම. ඒ කියන්නේ ඔයාලා නොදැනුවත්ම IELTS examination එක ගැන හරියට දන්නේ නැතුව කවුරු හරි කියපු නිසා එහෙම නැත්නම් ඒ institutes වල කියන advertisements වලට රැවටිලා යන්න පුළුවන්. හරිද? හැබැයි දැන් මම අනිත් පැත්ත කියන්නම්කෝ දැනුවත්ම මේ දේවල් වල කරන කට්ටිය ඉන්නවා. ඒ කියන්නේ ගොඩක් වෙලාවට දැන් රට යන හදිස්සි කට්ටිය ඉන්නවා. IELTS exam එකට prepare වෙන්නත් බෑ. English knowledge එකත් මදි. ඉතින් එයාලා මොකද්ද කරන්නේ? මෙන්න මේ fake කාට හරි agent කෙනෙක්ට කියලා IELTS certificate එකක් හදා ගන්නවා. මේක IELTS විතරක් නෙමෙයි ගොඩක් certificates හැදෙනවා ලංකාවේ. එක කියන්නේ ගොඩක් අපි හිතමු දැන් ස්ටුඩන්ට් ෆීස් යන කෙනෙක්ට ස්ටුඩන්ට් කෙනෙක් වෙලා දැන් අපි ඔයාගේ A-levels ඉවර වෙලා ලොකු ગેප් එකක් තියෙනම් ඔයාලා මුකුත් නොකර ඒක හරිම ඉෂුව එකක් වෙනවා ඔයාලගේ වීසා එක දෙද්දී ඒක බලපානවා. මොකද එයාලා බලනවා ඇයි මෙච්චර කල් මෙයා නිකන් ඉඳලා තියෙන්නේ කියලා. අන්න ඒ ગેප්ස් ෆිල් කරන්න ඔයාලා courses කරලා නැත්නම් මෙන්න මේ fake agent ලා ඉන්නවා. එයාලා fake certificates හදලා දෙනවා. මෙහෙම එක තැන් වලින් මේ ඔයාලා courses කරා කියලා. හැබැයි මෙන්න මේවා අහුවෙන්න පුළුවන් වැරදි. ඒ වගේම හරිම වංචාසහගත වැරදි. මොකද එහෙම දැනුමක් ඔයාලා එහෙම දැනුමක් වංචාවක් කරනවා කියන්නේ ඔයාලට ඉදිරියේදී ඔයාලා කරන කිසිම knowledge එකක් ලැබෙන කිසිම education එකක් හරියන එකක් නැහැ. මොකද nature එකෙන්ම ඔයාලට punishment එකක් ලැබෙයි. ඒ කියන්නේ වැරදි දෙයක් නේ කරන්නේ. එහෙම නැත්නම් එයාලා කරන්නේ ගොඩක් agents කරන්නේ කාගේ හරි certificate එකක් කියන අරන් එනවා. ඔයාගේ යාළුවෙක් මෙහෙම course එකක් කරා දෙයගේ certificate එක අරන් එන්න කියලා. එයාලා මේ විදිහට structure එක හදලා ඔක්කොම කරලා name එක විතරක් වෙනස් කරලා දෙනවා. ඉතින් මේවා අහු නොවන අවස්ථා තියෙනවා. හැබැයි ගොඩක් වෙලාවට අහු වෙන්නත් පුළුවන්. මොනවාම හරි හේතුවක් නිසා මේ වගේ fake දේවල් වලට අහු වෙන්න එපා ඔයාලා. මම මේක කියන්න ගත්තේ IELTS වලට ලොකු වංචාවක් වෙනවා. දැන් මේ situation එකත් එක්ක අපේ country එකේ. ඉතින් IELTS කියන්නේ ඔයාලට පාස් වෙන අමාරු exam එකක් නෙමෙයි. ඔයාලා හරියට ready වෙන්න ඕන. ඔයාලගේ කැපවීමත් අවශ්‍යයි. මේක නිකන් exam එකක්වත් නිකන් මේ English test එකක් නෙමෙයි. ඔයාලගේ knowledge එක බලපාන. ඔයාලා හරියට මාස දෙකක් තුනක් හරියට මේකට practice වෙලා හොඳ coach කෙනෙක් ගාවට ගිහින් හොඳ teacher කෙනෙක් ගාවට ගිහින් ready වෙලා මේකට face කරොත් ඔයාලට කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. අනිත් එක ඔයාලගේ හිත දන්නවා මේක අවංකව ලියපු දෙයක් කියලා. හැබැයි ඔයාලා fake exam sheet එකක් exam result එකක් ඔයාලා හදලා ඔයාලා දෙනවා කියන ඔයාලගේ හිත දාන්නවා. ඔයාලා guilty කියන්නේ ඔයාලා දන්නවා වැරදි කියලා. මෙහෙම දෙයක් මම කරා කියලා. ඒක නිසා අවංකව ready වෙලා අවංකව IELTS වලට මුහුණ දෙන්න අර මං කියෝ වගේ ඔයාලා IELTS final exam එක ලියනවා නම් කියන ඔයාලා embassy එකට එහෙම නැත්නම් foreign ministry එකට දෙන result එක ඒ exam එක ලියද්දී British Council or IDB centers විතරයි internationally accepted
IELTS exam කරන්නේ. ඔයාලට ඕන තැනක classes යන්න පුළුවන්, ඕන coach කෙනෙක් ගන්න පුළුවන්, ඕන institute එකක practical exams කරන්න පුළුවන්. But remember, final examination එක ඔයාලා embassy එකට foreign ministry එක දෙන result එක depend වෙන්නේ මෙන්න මේ centers දෙකේ. because එයාලට අනිවාර්යෙන් පුළුවන් මොකද එයාලා copy sets යවනවා මෙහෙම results මේ month එකේ මෙයාලා තමයි ලියලා තියෙන්නේ. ඒගොල්ලෝ reference number එකක් දෙනවා. ඉතින් අනිවාර්යෙන්ම ඔයාලගේ reference number එක fake කියලා අහුවෙනවා. ඒක නිසා be honest to yourself and do your work in a best way. So thank you for watching my videos once again. So let's meet with you, and I will bring some facts about IELTS in the near future as well in with my next video. And don't forget to subscribe my channel, hit the like button, comment your ideas definitely for this video, and share with your friends. Goodbye and see you.